සෙංකඩ ගලපුර දළදා මැදුරේ ශාන්ත බුදුරැස් විහිදෙන්නේ. චණ්ඩ නපුරැගත් නොදැමුණු සමසත් දනින් වැටි වැටි නමුදින්නේ. ITN සිරි දළදා වන්දන. මේ පුණ්‍ය භූමියේ උපනූපන් හෙළයන්ගේ පිනට උරුම වූ ඒ උතුම් පෙළහර පෑ සිරි දළදා සමිතුනේ මෙවරද කන්ද උඩරට ඇසළ මහා මංගල්‍යය මහත් පිරිවරින් මහත් පෙරහරින් පැතියෙන් සමරන්නට අවසර දුන බැවින් කන්ද උඩරට ඇසළ පෙරහර මහා මංගල්‍යය අගෝස්තු 5 වෙනිදා සිට 15 වෙනිදා දක්වා ඇසළ පෙරහර මංගල්‍යය ලබන දෙවනදා ආරම්භ වන්නේ සිව්මහා දේවාලවල කප් සිටුවීමෙන් අනතුරුවයි. කප් සිටුවීමෙන් පසු පුරාදින තුනක් සිව්මහා දේවාලයන්හි අභ්‍යන්තර පෙරහැර පහක් පැවැත්වීමට කටයුතු යොදා තිබෙනවා. පළමු කුඹල් පෙරහැර ලබන පස්වනදා වීදි සංචාරය කිරීමට නියමිත අතර පළමු රන්දෝලි පෙරහැර ලබන මස 10 වනදා වීදි සංචාරය කිරීමට නියමිතයි. දින පහක් පුරා පැවැත්වෙන රන්දෝලි පෙරහැර අවසන් වන්නේ අගෝස්තු 14 වනදායි. අගෝස්තු මස 15 වනදාට යෙදෙන සුභ මොහොතින් දියකැපීමේ මංගලයෙන් අනතුරුව දළදා මාලිගයේ ඇසළ පෙරහැර අවසන් වීමට නියමිතයි. සෙංකඩගල ඇසළ මංගලයේ අසිරිය ජනතාව වෙත සමීප කිරීමට ITN මාධ්‍ය ජාලය මේ වන විට කටයුතු සූදානම් කර තිබෙනවා. අනබිහි භවනීය වැදගත්කම් රැසකින් හෙබී දළදා වහන්සේ මූලික කරගනිමින් කෙරෙන ඇසළ මහා පෙරහැර මංගලය හා බැඳුණු ඓතිහාසික තොරතුරු මහනුවර ශ්‍රී දළදා මාලිගයේ මාධ්‍ය ඒකකයේ සමග එක්ව ITN මාධ්‍ය ජාලය ඔස්සේ ගෙනීමට නියමිතයි. දේශීය සංස්කෘතියට හා උරුමයට මුල් තැන දෙමින් කතරගම ඇසළ මංගල්‍ය හරෝහරා නමින් ජනතාවට සජීවීව සමීප කිරීමට ITN මාධ්‍ය ජාලයට හැකි වුණා. අවසන් මහා පෙරහැර පැවති දිනේ 105කට අධික ජනතාවක් කතරගමට පැමිණ සිටි අතර මෑත ඉතිහාසයේ ඉහළම මාධ්‍ය දායකත්වය ලබා දීමට ITN මාධ්‍ය ජාලයට හැකිවීම විශේෂත්වයක්. දිවයිනේ පිළිගත් සමීක්ෂණ ආයතනයක් වන LMRB වාර්තාවට අනුව පෙරහැර මංගල්‍ය පැවති කාල සීමාව තුළ ITN මාධ්‍ය ජාලය ඉහළ ප්‍රේක්ෂක ආකර්ෂණයක් ලබා ගැනීමට සමත් වුණා. ඒ අනිකුත් සියලුම නාලිකා අභිභවා යමින්.